හොඳයි ළමයි. මේ වීඩියෝ කරා මම බලාපොරොත්තු වෙනවා. අපි අන්තිමට කතා කරපු වීඩියෝ එකේ සාකච්ඡා කළේ බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් එකට අදාළ තියරි කොටස්. එතකොට ඒ තියරි කොටස් වලට අදාළ එක්සර්සයිස් එක මේ වීඩියෝ කරා ඩිස්කස් කරන්න මම බලාපොරොත්තු වෙනවා. මුලින්ම 2009-18 වෙනි MCQ එක. 2009-18 වෙනි MCQ එක. ඒකේ කියනවා an ordinary die is thrown 7 times. සාමාන්‍ය දාදු කැටයක් 7 වතාවක් විසි කරනවලු. What is the probability of obtaining exactly 3 sixes? හරිද? එතකොට විසි කරනකොට පෙරලිලා ගිහින් උඩට හිටින මුහුණතේ යම් අගයක් පෙන්නනවා. ඒ පෙන්නන අගයන් අතුරින් හරියටම අවස්ථා 3කදී 6 කියන අගය පෙන්වීමේ සම්භාවිතාව හොයන්න කියලා තමයි මේ කියන්නේ. එතකොට මේක මේ ඕඩිනරි ඩයි කියන හේතුව තමයි දැන් ඔය සාමාන්‍ය දාදු කැට ඒ කියන්නේ ඔය ලූඩෝ ගේම් එකක් වගේ ගහනකොට අපි යූස් කරන දාදු කැටේ 1 2 3 4 5 6 කියලා අංක ක්‍රමයක් තියෙනවා. දැන් ඕඩිනරි නොවන ඩයි තියෙනවද? ඔව්. දැන් ඔය ඔයගොල්ලන්ට මතක නම් ඔය ගමේ අවුරුද්දට කැට ගහනකොට පාවිච්චි කරනව නේද? මේ කැටයක් නැත්නම් ඩයි එක. ඒකේ ඔය 1 2 3 කියන පිළිවෙලට නෙමෙයි අංකණය කරලා තියෙන්නේ. ඒකේ තියෙන්නේ තමයි 3 6 9 12 15 අන්න ඒ විදිහේ අංකණය කිරි. ඊළඟට ඔය සමහර කැසිනෝ ගේම්ස් වලට යනකොට තව ස්පෙෂල් ඩයිස් තියෙනවා. හරිද? ඒ නිසා මෙතන මේ ඕඩිනරි ඩයි කියලා කියන්නේ අපි සාමාන්‍ය ඔය ලූඩෝ ගේම් එකක් වගේ ගහනකොට යූස් කරන එකේ ඉඳන් 6 දක්වා අංකණය කරපු ඩයි එකක් කියන අදහස තමයි උතන දක්වලා තියෙන්නේ. හරිද? එතකොට අපි යමු මේකේ විසඳුමට. එතකොට ළමයි මේ ප්‍රශ්න වලදී විශේෂයෙන් මේ බයිනෝමියල් ප්‍රශ්න වලට මුහුණ දෙනකොට බයිනෝමියල් පොයිසන් දෙකේදීම හොඳ බෙස්ට් ප්‍රැක්ටිස් එකක් තමයි ඒ ප්‍රශ්නෙන් අහන රැන්ඩම් වේරියබල් එක වාක්‍යයක් විදිහට මතු කරලා ගන්න එක. හරිද? එතකොට රැන්ඩම් වේරියබල් එක ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. ඔය ක්වෙස්චන් මාක් එකත් එක්ක අන්තිමට අහනවනේ මේ වාක්‍ය. මේ ක්වෙස්චන් මාක් එකත් එක්ක ප්‍රශ්නය අහන වාක්‍ය තුලින් රැන්ඩම් වේරියබල් එක හරියට මතු කරලා ගන්න පුළුවන්. එතකොට මෙතන කියනවනේ probability of obtaining exactly 3 sixes කියලා. එතකොට ඒකෙන් අපිට අඳුර ගන්න පුළුවන් මේ පරීක්ෂණය කිරීමේ නිරීක්ෂණය කරන දේ. 6 ලැබීම කියන කාරණය තමයි නිරීක්ෂණය කරන්නේ. එහෙනම් number of sixes තමයි මෙතන count කරගන්න. out of 7 throws. 20 කිරින් 7ක් අතුරින් 6 ලැබෙන වාර ගන්න තමයි count කරගන්න. හරිද? මම එදත් කිව්වා. හරිද? මේ අවස්ථා කීපෙකදීම කිව්වා. එදා වාක්‍යයක් විදිහට මේ විදිහට රැන්ඩම් වේරියබල් එකක් විශේෂයෙන් බයිනෝමියල් රැන්ඩම් වේරියබල් එක ඩිෆයින් කරද්දී අර බයිනෝමියල් එක්ස්පෙරිමන්ට් එකේ තියෙන කරුණු හතරම අඩංගු කරන්න බෑ. අපි මූලික වශයෙන් අවධානය යොමු කරන්නේ number of trials පරීක්ෂණය කරන වාර ගණන සහ අපේ success factor එක හෙවත් අපේ expected result එක. හරි. අපි මූලික වශයෙන් නිරීක්ෂණය කරන දේ 6 ලැබීම කියන කාරණා. හරිද? මෙති අර ප්‍රශ්න හැටියට. ඒ දෙක තමයි සඳහන් වෙන්න ඕනේ. එතකොට ඒ ඔස්සේ ගියොත් එහෙම මේ ප්‍රශ්නෙට අදාළව මේ විදිහට අපිට random variable එක define කරගන්න පුළුවන්. number of sixes obtained out of 7 throws. හරිද? එතකොට ඔන්නෝම වාක්‍යයක් විදිහට random variable එක define කරලා binomial random variable එක මම x කියලා assign කරගත්තා. ඒ අනුව x ට එන්න පුළුවන් values නැත්නම් sample space එක තමයි වාර 7න් 6 ලැබෙන වාර ගණන එක්ක බිඳුවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අවස්ථා 7 ෙදිම 6 නොවන අගයන් තමයි ඇවිල්ලා තියෙන්නේ. එක් අවස්ථාවකදී 6 ලැබෙන්න පුළුවන් අවස්ථා දෙකකදී හොමකින් අවස්ථා 7කදීම 6 ලැබෙන්න පුළුවන්. හරිද? ඔන්න ඕක තමයි sample space එක. මෙන්න මේ එක්ස්පෙරිමන්ට් එකට අදාළ. බයිනෝමියල් එක්ස්පෙරිමන්ට් එකට අදාළ. එතකොට මෙතන 7 වාරයක් තියෙන නිසා අපිට ගන්න පුළුවන් ට්‍රයල්ස් ගන්න n සමානයි 7යි කියලා. ඒ වගේම අපි බලාපොරොත්තු වෙන දේ නැත්නම් අපේ expected result එක නැත්නම් 6 ලැබීම කියන කාරණේ probability. එතකොට ඇත්තටම මෙතන දැන් එක වචනයක් අඩුයි දැන් මේ ගැටලුවේ. මේක ordinary fair die කිව්වනම් හරි. දැන් ordinary die කියන එකෙන් අදහස් කරන්නේ එකේ ඉඳන් 6 දක්වා අංක ක්‍රමයක් තියෙන. 1 2 3 4 5 6
කියන අංක 6 තමයි පැති 6 තියෙන්නේ. එතකොට ෆෙයාර්ඩයි. ෆෙයාර්ඩයි කිව්වහම තමයි අපිට ඒ අගයන් 6ම ලැබීමේ සම්භාවිතාවන් සමානයි කියලා අරගෙන 6න් එකක් කියන වැලියු එක assign කරන්න පුළුවන්. නමුත් මේ ෆෙයා කියන වචනේ නෑනේ. නමුත් ෆෙයා කියන වචනයත් එන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් එහෙම නොමැති වුණත් අපිට ගන්න වෙන්නේ ඒක ෆෙයාර්ඩයි එකක් විදිහට තමයි. එයනෝ ඕනෑම අගයක් ලැබීමේ මේ probability සමාන. එයනෝ 6 ලැබීමේ probability සමාන වෙනවා. එයනෝ ඒ 6න් එක කියන වැලියු එක තමයි assign කරන්න වෙන්නේ probability විදිහට success factor එක. හරිද? එතකොට අපෙන් අහන්නේ මේ x ගියගේ 3 වෙනකොට නැත්නම් 3 වීමේ හැකියාව කොහොමද කියලා. x සමානයි 3 වීමේ probability මොකක්ද කියලා තමයි අපෙන් අහන්නේ. හරි. එතකොට දැන් බයිනෝමියල් වල ඔන්න විදිහට කිසියම් අවස්ථාවකට අදාළ probability calculate කරගන්න තියෙනවා probability mass function කියලා එකක්. හරිද? එතකොට මේ probability mass function එක තමයි මේ මම දක්වලා තියෙන්නේ. x කි මේ විවිධ අගයන් තියෙන අතර අපි පොදුවේ r කියලා අවස්ථාව සැලකුවොත් r කියන අගය ලැබීමේ සම්භාවිතාව ගන්න පුළුවන් මෙන්න මේ සූත්‍රය හරහා. මෙතන n කියන්නේ මේ number of trials ගණන, r කියන්නේ x කියාගේ x ට අදාළ අගයක්. හරිද? මාගේ තමයි r කියන එකෙන් අදහස් කරන්නේ. ඒතර p කියන එකෙන් අදහස් කරන්නේ success factor එකේ probability එක. හරි? ඒතර ඔක ආදේශ කළාම දැන් x ගියාගේ 3 වෙනකොටනේ. එතකොට 703 6න් එකේ 3 වෙනි බලය සහ එක ඍණ p කියන්නේ 6න් 5යි. ඒ කියන්නේ එක ඍණ 6න් එකනේ. එතකොට 6න් 5යි. n ඍණ r කියලා කියන්නේ 7න් 3ක් අඩු වුනහම තියෙන අගය 4. හරි? ඔන්නෝම තමයි ආදේශ කරලා ගන්න වෙන්නේ. එතකොට දැන් මෙහෙම තමයි උත්තර දෙන්නේ ඒගොල්ලෝ. කියන්නේ ඔය කම්බිනේෂන්ස් වලට අදාළ මේක ප්‍රසාරණය කරලා සුළු කරලා එහෙම ෆයිනල් ආන්සර් එකක් මෑත කාලේ ඉන්නවා නම් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරිද? මෑත කාලේ ඉන්නවා බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔය 2009 වගේ ඈත MCQ එකක් තියෙනවා එහෙම. සුළු කරලා මේ බලාපොරොත්තු වෙන. හැබැයි ඒ කාලේ කැල්කියුලේටර්ස් allow කරලා තිබ්බා යූස් කරන්න පේපර් එකක් එක්ක. නමුත් වර්තමානයේ මේ පසුගිය අවුරුදු කීපයකම පේපර්ස් වල කැල්කියුලේටර්ස් allow කරලා නැහැ. හරිද? ඒ නිසා වලට මේම උත්තර තියෙන ප්‍රශ්න තමයි. හරි. ඉතින් මේක තව විදිහකට මතක තියාගන්න පුළුවන්. ඒ තමයි දැන් වාර 7කදී 6 ලැබීමේ වාර ගාන 3ක් නම් ඉතිරි මේ අනෙකක් ලැබීමේ වාර ගාන කීයද වෙන්නේ? 4 වෙනවා. ඒ අදහස තුන එහෙම ගන්න පුළුවන්. වාර 7කදී අවස්ථා 3කදී එන්න ඕනේ. වාර 7කදී අවස්ථා 3කදී. හරිද? 6න් එක ලැබෙනවා අවස්ථා 3කදී. 6න් 5 ලැබෙනවා අවස්ථා 4කදී. ඒකින් අදහස් කරන්නේ දැන් 6 ලැබීම කියන කාරණේ වාර 7කදී 6 ලැබෙනවා අවස්ථා 3කදී. හරිද? එතකොට 6 ලැබීම කියන කාරණේ 3 වතාවක් එන්න ඕනේ. 6 නොලැබීම කියන කාරණේ 4 වතාවක් එන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔක රීඩ් කරලා ගන්න පුළුවන්, ඉන්ටර්ප්‍රීට් කරන්න පුළුවන්. ඉතින් ඔය උත්තරේ දෙනවා D කියන ආන්සර් එකේ. යනවා මේ ප්‍රශ්නෙට ආන්සර් එක වෙන්නේ සිම්පල් D. D කියන ආන්සර් එක. හරි. අපි යමු තවත් ප්‍රශ්නයකට. හරි. ඊළඟ 2010-19 වෙනි MCQ එක. 2010-19 වෙනි MCQ එක. ඒකේ කියනවා කිසියම් රෝගයක් සහිතව අර කිසියම් රෝගයකට අදාළව ඒ රෝගියෙක්ට successfully treat කිරීමේ probability 0.6 කියලා. ඒ කියන්නේ රෝගය සුව කිරීමේ හැකියාව 0.6 කියලා තමයි කියන්නේ. ඒතකොට දැන් රෝගීන් 40 දෙනෙක් ඉන්නවලු. නැත්නම් patient ලා 40 දෙනෙක් ඉන්නවලු ට්‍රීට්මන්ට් කරන්න. ඒ කියන්නේ ප්‍රතිකාර කරන්න. ඒ 40 දෙනාගේ expected value එක මොකක්ද කියලා තමයි අහන්නේ. එතකොට ඒ කියන්නේ what is the expected value of the number of patients who are successfully treated. එතකොට දැන් අර මම කලින් ප්‍රශ්නේ කිව්වා වගේ මේ බයිනෝමියල් සිනාරියෝ එකට අදාළව අපි බයිනෝමියල් රැන්ඩම් වේරියබල් එක ඩිෆයින් කරගමු. ඒක ඩිෆයින් කරගන්න ගොඩක් උදව් ගන්න පුළුවන් මේ අන්තිම වාක්‍යය තුල. එතකොට ඒකේ කියනවා මොකද්ද? number of patients who are successfully treated. එතකොට අපි මෙතන බලන්නේ successfully treat කරපු patients count එක. හරිද? කී දෙනෙක් අතරින් out of 40 patients. එහෙනම් අපිට ඒක සම්පූර්ණයෙන් define කරගන්න පුළුවන් number of patients who are successfully treated
out of 40 patients. හරි. අපි යමු මේකේ විසඳුමට. the number of successfully treated patients out of 40. ඒතර වැඩි අර විස්තරාත්මකව නැතුව අවශ්‍යම කරුණු ටික කියන විදිහට. ඒ කියන්නේ number of trials ගණන් සහ success factor එක නැත්නම් expected result එක එතුළත් වෙන පරිදි මේ විදිහට වාක්‍යයක් define කරගන්න අර වැඩි විශේෂණ අවශ්‍ය වෙන්නේ නැහැ. හරිද? එතකොට මේ y කියලා random variable එකට අදාළ වෙන්න පුළුවන් values තමයි 40 දෙනාගෙන් කවුරුවත් successfully treat කරලා නැහැ. එක්කෙනෙක් වෙන්න පුළුවන් දෙන්නෙක් වෙන්න පුළුවන් තුන් දෙනෙක් කොහොම ඇවිල්ලා 40 දෙනාම successfully treat වෙන්න පුළුවන්. ඒ ඔන්න වගේ value set එකක් එයි. ඒ අනුව දැන් අපි treatment කළාට පස්සේ එයාගේ treatment ඔස්සේ එයාව හොඳ වුණොත් අපි ඒක success එකක් විදිහට ගන්න. ඒක successfully treat විදිහට ගන්න. එතකොට one by one check කරලා අපි දැන් බලනවා එක්කෙනාගෙන් මේක successfully treated ද නැද්ද. එනවා 40 දෙනෙක්ව check කරන නිසා පරීක්ෂණ වාර ගන්න 40යි. ඊළඟට successfully treat කිරීමේ නැත්නම් අපේ success factor එකේ probability එක කීයද? 0.6. simple p විදිහට ගන්න success factor එකේ probability 1.6. the expected result නේ expected value එක නේ හන්නේ. ඒ කියන්නේ average එක mean එක නැත්නම් expected value. binomial distribution එකේ expected value එක එන්නේ කොහොමද? trial ගණන වතාවක් success factor එකේ probability n වතාවක් p කියන සූත්‍රය හරහා. ඒකට 40 වතාවක් 0.6 ඒ කියන්නේ 24ක්. 24 කෙනාගේ තියෙනවා d කියන answer එකේ එනවා. answer d තමයි මේකේ උත්තරේ. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි 2008 වෙනි MCQ එක 2008 එකේ කියනවා කිසියම් අප්‍රිකානු ගමක රෝගීන් අතරින් හරිද 80%කට කිසියම් ඇස් රෝගයක් තියෙනවා. හරිද රෝගීන් අතර 80%කට ඇස් රෝගයක් තියෙනවා. ඉතින් දැන් 12 දෙනෙක් ડોක්ටර් මීට් වෙන්නලු යන්නේ. ඒ කියන්නේ දොස්තරලව චෙක් කරන්න යන්නේ. ඒ 12 දෙනා අතරින් ඇස් රෝගය තියෙන කවුන්ට් එක. නැත්නම් ඇස් රෝගය සම්බන්ධයෙන් ඇස් රෝගයේ තියෙන ප්‍රමාණය ගැන තමයි මෙතන පරීක්ෂණය කරන්නේ. එතන මෙතන අහනවා what is the most likely number of them have the eye disorder. මේ 12 දෙනා අතරින් වඩාත් වෙන්න පුළුවන් අගය මොකද්ද eye disorder එක තිබීමේ කියලා අහනවා. එතකොට දැන් මේ වගේ හිතන්න. දැන් 12 දෙනෙක් යන්නේ ඉන්නවා චෙක් කරගන්න. හරිද? එතකොට ඕක නිරීක්ෂණය කරන දෙන්නේ හරිද? දෙන්නෙක් අතර මේ වගේ සාකච්ඡාවක් ඇති වෙනවා. ඒ කෙනෙක් කියන අහනවා B ගෙන්. දැන් ඔය 12 දෙනෙක් කියනවා. ওই 12 දෙනා අතරින් කී දෙනෙක්ට තියෙයිද? නැත්නම් eye disorder එක තියෙයිද? ලෙඩේ තියෙයිද? කියලා අහුවොත් එහෙම ඉතින් එයාට දෙන්න තියෙන සුදුසුම උත්තරේ තමයි මේ සිනාරියෝ එකට අදාළ expected value එක. එතකොට මේ most likely number කියලා අහන්නේ මොකද්ද? ව්‍යංගයෙන් අහන්නේ expected value එක. නැත්නම් average එක mean එක. හරි. එතකොට වාක්‍යයක් විදිහට define කරගත්තාම අපිට මේ විදිහට define කරගන්න පුළුවන්. number of villagers who have the eye disorder out of 12. 12 දෙනෙක් අතරින් ඒ eye disorder එක තියෙන villagers ලා ගණන. හරිද? එතකොට ඒක බිඳුවක් වෙන්න පුළුවන් එකක් දෙකක් 12 දෙනාටම eye disorder එක තියෙන්න පුළුවන්. හරිද? මේක තමයි sample space. එතකොට 12 දෙනෙක් check වෙන නිසා පරීක්ෂණ වාර 12යි. ඊළඟට villagers ලා අතරින් ඒ eye disorder එක තිබීමේ probability එක කීයද? 80%ක් ඒවත් 0.8යි. ඉතින් මෙතෙන්දිත් ඔය most likely number කියන්නේ මොකද්ද? expected value එක. ඒ කියන්නේ n වතාවක් p ඒ කියන්නේ 12 වතාවක් 0.8. ඒ කියන්නේ 9.6 කියලා එන්නේ. ඉතින් රෝගීන් 9.6ක් ඉන්න බෑනේ. ඒකට ආසන්න පූර්ණ සංඛ්‍යාවට එවුවම 10යි. එතන ඔය 10 කියන උත්තරේ තියෙනවා C කියන answer එකේ. යනවා මේ 2008 වෙනි MCQ එකට answer එක වෙන්නේ C කියන answer එක. හරි? අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි ඊළඟ 2011 වෙනි MCQ එක. ඒකේ කියනවා හොයාගෙන තියනවලු කිසියම් well known phone brand එකක අලුත් sales අතරින් ඒ sales වල පළවෙනි අවුරුද්ද ඇතුළත 10% warranty claims එනවා කියන phone වර්ගයක් තියෙනවා. ඒ phone වර්ගයේ
විකුණලා පළවෙනි අවුරුද්ද ඇතුළත හරිද 10%ක වොරන්ටි ක්ලේම්ස් එනවයි කියලා අඳුරගෙන තියෙනවා. ඉතින් ඔන්න ඔය ෆෝන් වර්ගය 2010 මැයි මාසේ 30ක් විකුණනවා. අපි හිතමු නිකන් Samsung ෆෝන් කියලා Samsung ෆෝන් 30ක් විකුණුනාලු 2010 මැයි මාසේ. හරිද? ඉතින් number of mobile phones sold in May that will require warranty service කියන එක random variable එක විදිහට ගත්තා. within the first week. හරිද? ඒ සිනාරියෝ එකට අදාළ නිවැරදි ප්‍රකාශන මොනවද කියලා තමයි. හරිද? එතකොට අපිට වාක්‍යයක් විදිහට ඩිෆයින් කළොත් මේක ඩිෆයින් කරන්න පුළුවන් මෙහෙම. number of warranty claims කියලා ගන්න පුළුවන් කෙටි. number of warranty claims out of කීයක් අතුරින්ද? 30ක්. හරිද? out of 30. number of warranty claims out of 30 කියලා ගන්න. හරිද? එතකොට දැන් අපි මෙතනදී මොකද කරන්නේ? ඒ විකනපු 30 අපි බලනවා පළවෙනි අවුරුද්ද ඇතුළත කීයක් warranty claim කරයිද කියලා. එතකොට ඒ සැරින් සැරේන ඉතින් warranty claim කරන්න. එතකොට අපි ඒ count එක count කරගන්නවා. එතකොට බිංදුවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ 30න් කවුරුවත් warranty claim කරන්නේ නැහැ. කිසි ප්‍රශ්නයක් ඇති වෙලා නැහැ. එකක් දෙකක් වෙන්න පුළුවන්. ඔහොම ගිහින් 30ම warranty claim කරනවා වෙන්න පුළුවන්. හරිද? ඒ වගේ sample space value ටිකක් තමයි ඔය random variable එකට අදාළ වෙන්නේ. එතකොට මේකේ කියනවනේ warranty claim කිරීමේ සම්භාවිතාව 10% කියලා. 10% කියන්නේ කීයද? 0.1. ඉතින් මෙතන තේරෙනවනේ. මේ සිනාරියෝ කිව්වහම බයිනෝමියල් සිනාරියෝ මේ බයිනෝමියල් එක්ස්පෙරිමන්ට් එකට අදාළ සිනාරියෝ එකක් තියෙනවා. ඉතින් මේ බයිනෝමියල් කියන කාරණේ ස්ටේට්මන්ට් පහේම තියෙනවා. ඉතින් ඊට අදාළ නිවැරදි පැරාමීටර්ස් හොයන එක තමයි අපි කරන්න ඕනේ. හරි. එතකොට අපි යමු විසඳුමට. එතකොට මේ විදිහට ගන්න පුළුවන් වාක්‍ය number of warranty claims out of 30 sales. එතකොට ওই විදිහට random variable එක කෙටියෙන් define කර ඒකේ sample space එක මේ විදිහට අඳුර ගන්න පුළුවන්. හරිද? එතකොට 30 වාරයක් 30 මේ sales 30කට අදාළව මේ පරීක්ෂණය කරන නිසා trials 30 නැත්නම් පරීක්ෂණ වාර 30යි. ඒ වගේම warranty claim කිරීමේ probability එක 10% හෙවත් 0.1. එතකොට පළවෙනි ස්ටේට්මන්ට් එකේ කියනවා බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් එක අල්ලු මේක කොහොමද? n ගියාගේ 30යිලු p ගියාගේ 0.1යි. හරිනේ. trials ගාන 30යි success probability 0.1. හරි. ඒ කියන ස්ටේට්මන්ට් එක එහෙම කියනකොට b ගේ කියනවා n ගේ 30යිලු p ගේ 0.1යි. වැරදි. හරිද? ඒක 0.1 තමයි එන්න ඕනේ. යනවා b ස්ටේට්මන්ට් එක වැරදි. ඊළඟට c වල කියනවා expected value සම්බන්ධයි. කියන්නේ ඉතින් අපි expected value එක calculate කරාම n වතාවක් p නේ n expected value එක. ඒකට 30 වතාවක් 0.1 කීයද? 3 කියනාගේ තමයි. ඉතින් c statement එක කියන්නේ expected value එක expected value එක 3යි කියලා තමයි කියන්නේ. ඒකට ඒ c කියන statement එක හරි. ඊළඟට e කියන statement එකේ කියනවා variance එක 2.7යි කියලා. එතකොට අපි calculate කරාම තියෙන්නේ variance එක 2.7යි කියලා. දැන් බයිනෝමියල් එක්ස්පෙරිමන්ට් එකකට අදාළව variance එක වෙන සූත්‍රය මොකද්ද? දැන් expected value එක හොයන්නේ නම් n වතාවක් p හරහා. variance එක හොයන්නේ n වතාවක් p වතාවක් එක ඍණ p හරහා. ඉතින් අපි np කියන ගුණිතය කලින් හෙව්වනේ expected value එක. ඒක කෙලින්ම මෙතෙන්ට ආදේශ කරන්න පුළුවන්. එනවා 3 වතාවක් එක ඍණ p එන්නේ එක ඍණ p කියන්නේ එක ඍණ 0.1 කියන්නේ 0.9. ඔය හරහා ගුණ කරලා එනවා 2.7 කියන අගය. ඉතින් එහෙම වෙනවයි කියලා තමයි e කියන ස්ටේට්මන්ට් එකේ තියෙන්නේ. ඒක හරි. හරිද? d කියන ස්ටේට්මන්ට් එකේ තියෙන ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් කියන්නේ 2.7 වෙනවයි කියන එක. ඒක වැරදි. මොකද ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් වෙන්නේ variance එකේ ධන වර්ගමූලය. එනවා 2.7ට වඩා අඩු වගයක් කියන්නේ. ඒක 2.7ට සමාන වෙන්නේ නැහැ. 2.7 වෙන්නේ variance කියන එක. එහෙනම් d කියන ස්ටේට්මන්ට් එක වර්ගය. එනවා මෙතන නිවැරදි ස්ටේට්මන්ට් වෙන්නේ a c e. එනවා මෙන්න මේ 2011 20 කියන MCQ එකේ උත්තර වෙන්නේ A C සහ E. හරිද? B කියන ස්ටේට්මන්ට් එක වැරදි, D කියන ස්ටේට්මන්ට් එක වැරදි. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි. ඊළඟ 2012 22 වෙනි MCQ එක 2012 22 එකේ කියනවා කිසියම් එක්සෑම් එකක් පාස් වීමේ probability 0.8යි.
හරිද? 3 දෙනෙක් මේ එක්සෑම් එක ලියනවලු. හරිද? ඉතින් 3 දෙනෙක් නෙමෙයි ඇත්තටම එක්සෑම් එක ලියන අය අතරින් 3 දෙනෙක් රැන්ඩම්ලි සිලෙක්ට් කරගන්නවා. හරිද? ඒ 3 දෙනා අතරින් හරියටම එක්කෙනෙක් ෆේල් වීමේ probability කීයද කියලා තමයි අහන්නේ. දැන් මෙන්න මේ ගාන සුවිශේෂී ගානක්. දැන් මේ තාක් දුරට අපි කරපු MCQ වල ඒ රැන්ඩම් වේරියබල් එකේ expected නිරීක්ෂණය තියෙන expected result එක තියෙනවනේ. ඒ result එකට අදාළවම තමයි දත්ත දීලා තියෙන්නේ. ඒ උදාහරණයක් විදිහට කලින් අර ID disorder එක successfully ID disorder එක තිබීම කියන කාරණේදී ID disorder එක තියෙන කී දෙනෙක්ද? ඒකේ expected value එක නැත්නම් most likely number එක අහද්දී ID disorder එක තිබීමේ probability දුන්න. හරිද? හැබැයි මෙතෙන්දී දැන් අහන්නේ exactly one candidate fail වීමේ probability. හැබැයි දීලා තියෙන්නේ ඕනෑම අවස්ථාවක ඒ exam එක pass වීමේ probability තමයි දීලා තියෙන්නේ. එතකොට දත්තේ දීලා තියෙන්නේ එක situation එකකට අදාළව ඊට opposite situation එකට අදාළව තමයි probability calculate කරන්න දීලා තියෙන්නේ. හරිද? ඉතින් මෙහෙම ප්‍රශ්න එනවා. ඒ කීපයක් තමයි දැන් මේ ඉස්සරහට තියෙන්නේ. එතකොට ඔය මොනම ආකාරයෙන් දුන්නා හරිද? අපිට වරදින්නේ නැහැ. අපි මේකේ අපි අහන දෙයට අදාළව නිවැරදිව වාක්‍යයක් විදිහට රැන්ඩම් වේරියබල් එක ඩිෆයින් කරගත්තා නම් දැන් ඒක ගන්න පුළුවන් මම කිව්වේ ක්වෙස්චන් මාක් එකත් එක්ක තියෙන අවසාන වාක්‍ය තුලින් ඒ දේ ගන්න පුළුවන්. එතකොට මේ කියන්නේ what is the probability that exactly one candidate will fail? එතකොට අපිට මේක ඩිෆයින් කරගන්න පුළුවන් මෙහෙම. number of failed candidates කියලා. number of failed candidates out of 3. හරිද? ඒ විදිහට ඩිෆයින් කරගත්තා නම් දත්ත කොහොම දුන්නා අපිට වර්ධින්න විදිහක් නැහැ. හරිද? ඒක මේ කොහොම ඩිෆයින් කරගන්නේ නැතුව එක්කෝ ඒක හිතින් තෝරලා බේරලා ගන්න ඕනේ. නැත්නම් පොලි එක ලියා ගන්න ඕනේ. ওই ක්‍රම දෙකකින් ඇරෙන්න නිකන් ඔහේ දත්ත ඔස්සේ ගිහිල්ලා හැදුවොත් එහෙම අපිට වර්ධින්න තියෙන chance එක බොහොම වැඩි. හරි? හරි අපි යමුකෝ විසඳුමට. ඉතින් අපි අහලා තියෙන ප්‍රශ්නෙට අදාළව අපි මේ random variable එක define කරගත්තොත් number of failed candidates out of 3 කියලා තමයි define කරගන්න වෙන්නේ. එතකොට තුන් දෙනෙක් අතරින් කවුරුවත් fail නොවෙන්න පුළුවන්. එක්කෙනෙක් දෙන්නෙක් නැත්නම් තුන් දෙනාම fail වෙන්න පුළුවන්. හරිද? එතකොට තුන් දෙනෙක්ගෙන්ම check වෙනවනේ. තුන් දෙනෙක්ව තෝරගෙන randomly අහනවා. pass the fail ද කියලා. එතකොට තුන් වාරයක් පරීක්ෂණය කරන නිසා n සමානයි 3යි. දැන් අපේ expectation එක මෙතන fail වීම සම්බන්ධයි. fail නම් අපි count කරගන්න. තුන් දෙනෙක් randomly select කරගෙන එක එක්කෙනාගෙන් අහනකොට අපේ expectation එක මොකද්ද? මෙයා fail වෙලා තියෙයි කියලා. ඒකට fail නම් අපි මොකද කරන්නේ? count කරගන්න. එහෙනම් අපේ success fact එක මොකද්ද? fail වීම කියන කාරණා. එහෙනම් success probability කියන්නේ මොකද්ද? fail වීමට අදාළ probability. දැන් pass වීමේ probability 0.8 නම් fail වීම කියන්නේ 1/0.8. මොකද outcome දෙකකින් තියෙන්නේ. එක්ක pass වීම නැත්නම් fail වීම. ඉතින් එකක probability දීලා තියෙනවා නම් අනිත් එකේ probability ගන්න එකෙන් අඩු කළා නම් හරි. එතකොට 0.2 කියලා එන්නේ. හරිද? එතකොට අර probability mass function එකට apply කළාම මෙන්න මේ විදිහට එනවා. හරිද? එතකොට තුන් දෙනෙක් අතරින් එක්කෙනෙක් කොහොමද? එක්කෙනෙක් pass වෙනවා. එහෙනම් ඊටු දෙන්න fail එක්කෙනෙක් fail වෙනවා. එහෙනම් ඊටු දෙන්න pass වෙන්න ඕන. හරියටම එක්කෙනෙක් exactly one candidate will fail කියන එකේ probability function කියන්නේ එහෙනම් තුන් දෙනෙක් අතරින් එක්කෙනෙක් ගැන සලකාද්දී එක්කෙනෙක් අනිවාර්යෙන් fail වෙනවා. ඊටු දෙන්න එහෙනම් අනිවාර්යෙන් pass වෙන්න ඕන. ওই විදිහට ඉන්ටර්ප්‍රිට් කරගන්න පුළුවන්. නැත්නම් මේක කොහොම ආදේශ කරලා ගත්තාම ওই උත්තරේ. හරි. එතකොට ආන්සර් එක B. හරි. B කියන ආන්සර් එක තුල ඔන්න ස්ටේට්මන්ට් එක තියෙනවා. හරි. තුන් දෙනෙක් අතරින් එක්කෙනෙක් ගැන සලකද්දී ඒ කෙනා ෆේල් වෙන්න ඕනේ. එහෙනම් ඊටු දෙන්න පාස් වෙන්න ඕනේ. ගන්න. හරි. ඒ කියන්නේ B කියන ආන්සර් එක. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි. ඊළඟ 2013 21 වෙනි MCQ එක. ඒක කියනවා මේ මාසයේ ඕනෑම දිනයක වැස්ස ලැබීමේ සම්භාවිතාව 0.3යිලු. හරිද? ඊළඟට අහනවා
මේ මාසේ මේ නෙමෙයි පෙබරවාරි. හරි. පෙබරවාරි මාසේ ඕනෑම දිනයක වැස්ස ලැබීමේ සම්භාවිතාව 0.3යිලු. ප්‍රශ්නය අහනවා පෙබරවාරි මාසේ සලකන ලද සතියක ඒ කියන්නේ දවස් 7ක් අතරින් හරියටම දවස් 2කදී වැස්ස නොලැබීමේ probability අහනවා. ඉතින් ඒකම කියනවා assume කරන්න කියලා එක දිනක වැසි ලැබීම තවත් දිනයකට බලපාන්නේ නැහැ කියලා. හරිද? Assume that it's raining on a day is independent from that of the other days. හරි. කියන්නේ කිසියම් දිනක වැස්ස ලැබීම කියන කාරණය ඉන්ඩිපෙන්ඩන්ට් විදිහට සලකන්න කියලා කියනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් මේ දවස්වල යනවනේ සයික්ලෝන් එක සුලි කුණාටුවක් හරිද? ඒතර ඔය සුලි කුණාටුවක් වගේ ආපුවාම ඒ ආසන්න දිනයන් වලදී ඒ සුලි කුණාටුවේ බලපෑම නිසා වැස්ස ලැබෙනවා. හරිද? එතකොට අනිවෙනි තත්ත්වයන් නොසලකා හැරියොත් නිකන් සාමාන්‍ය මේ කාලගුණ තත්ත්වයන් යටතේ හරිද? පෙබරවාරි මාසේ හැම දිනයකම වැස්ස ලැබීම කියන කාරණේ ඉන්ඩිපෙන්ඩන්ට් විදියට ගන්න කියලා තමයි කියන්නේ. හරි. එතකොට දැන් අපේ අහන ප්‍රශ්නෙට අදාළව වාක්‍ය ඩිෆයින් කරගත්තොත් මෙතන අහන්නේ මොකද්ද? සතියක් සලකලා ඒ සතියේ හරියටම දවස් 2කදී වැස්ස නොලැබීමේ සම්භාවිතාව හොයන්න කියලා කියන්නේ. එහෙනම් සතියක් කියන එක අදහස් කරන උතන දවස් 7ක් කියන එක. හරිද? එහෙනම් අපි රැන්ඩම් වේරියබල් එක ඩිෆයින් කරගත්තොත් මේ විදිහට තමයි ඩිෆයින් කරගන්නේ. කොහොමද? number of days without rain out of 7 days. දින 7ක් අතුරින් වැස්ස නොලැබෙන දින ගණන. ඒක තමයි දැන් වැස්ස නොලැබීම කියන කාරණේ තමයි අපි අවධානය යොමු කරන්නේ. ඒකට ඒක තමයි අපේ success factor එක. අපේ expectation එක. හරි ඉතින් ওই දවස් 7ක් අතරින් දවස් 7ේම වැස්ස නොලැබෙන්න කියන්නේ දවස් 7ේම වහින්න පුළුවන්. ඒකට වැස්ස නොලැබෙන ගණන දින ගණන බිඳුවක් වෙන්න පුළුවන්. නැත්තම් එක දවසක් වැස්ස නොලැබෙන්න පුළුවන්. හරිද? දවස් 2ක වැස්ස නොලැබෙන්න පුළුවන්. නැත්තම් සතියෙම වැස්ස නොලැබෙන්න පුළුවන්. ඒ කියන්නේ සතියෙම පායන්න. හරිද? එතකොට දවස් 7ක් අපි දවස් 7කම බලනවා. අද වැස්ස ලැබුණාද නැද්ද? අද වැස්ස ලැබුණාද නැද්ද කියලා දවස් 7ක් චෙක් කරනවා. එතකොට පරීක්ෂණ වාර ගන්න 7යි. එතකොට අපි වැස්ස නොලැබීම තමයි අපේ expectation එක නැත්නම් අපේ success factor එක. simple p වගේ වෙන්න ඕනේ. වැස්ස නොලැබීමට අදාළ probability. ඒ කියන්නේ 1 ඍණ 0.3. දැන් 0.3 කියන්නේ වැස්ස ලැබීමේ probability නේ ඕනෙම දිනක. එහෙනම් ඕනෙම දිනක වැස්ස නොලැබීමේ probability කියන්නේ 1 ඍණ 0.3. ඒ කියන්නේ 0.7. ඉතින් අර probability mass function එකට දැම්මහම එතකොට අපි අවධානය යොමු කරන්නේ මොකද්ද? සලකන ලද සතියක exactly දවස් 2ක් වැස්ස නොලැබීමේ probability. කියන්නේ මෙන්න මේ දෙක කියන අංකය ලැබීමේ probability තමයි අපි හොයන්නේ. එතකොට දවස් 7ක් අතරින් දෙකක් ගැන අවධානය යොමු කරනවා. ඒ දෙකේදී වැස්ස නොලැබෙනවා. ඒතර වැස්ස නොලැබීමේ probability තමයි දවස් 2ක්. එහෙනම් ඊටු දවස් 5 අනිවාර්යෙන් වැස්ස ලැබෙන්න ඕන. එහෙනම් දවස් 7ක් අතරින් දවස් 2ක් සලකද්දී දවස් 2කදී වැස්ස නොලැබෙනවා. ඊටු දවස් 5දී වැස්ස ලැබෙනවා. එනවා ආන්සර් එක B කියලා ගන්නවා. හරි. B කියන මේ ආන්සර් එක තුළ ඒක නිරූපණය කරනවා. ඒ අනුව ආන්සර් B 2013 21 වෙනි MCQ. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. ඊළඟට 2014 20 වෙනි MCQ එක. දැන් මේ මෙතන ඉඳන් හම්බෙන MCQ ටික විශේෂයෙන් 2014 15 16 17 18 19. ඔන්න කියන මෑත කාලීන අවුරුදු 5 6ක ඒ බයිනෝමියල් එකෙන් සම්බන්ධ MCQs විතරයි අහන්නේ. බයිනෝමියල් distribution එකට අදාළ ප්‍රශ්න සැලකුවොත් එහෙම බොහොම simple questions තියෙනවා. ඒ කියන්නේ කලින් හම්බුණු ප්‍රශ්න වගේ සිනාරියෝ එකක් දීලා ඒ ඔස්සේ probability calculate කරන්න නැහැ. බොහොම නිකන් අර සමීකරණ එක ගනුදෙනු කිරීමක් තියෙන්නේ. ඉතින් බොහොම සිංගිති ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. හරි? ඉස්සෙල්ලාම බලමු 2014 20. එකේ කියනවා mean සහ variance ඇවිල්ලා පිළිවෙලින් 10 සහ 8 වෙනවලු බයිනෝමියල් distribution එකට අදාළ. ඒ කියන්නේ EX සහ VX කියගෙන පිළිවෙලින් 10යි 8යි. එහෙනම් අහනවා මේ distribution එකට අදාළ parameters මොනවද කියලා. එතකොට ඕගොල්ලන්ට උත්තර දිහා බලුවම තේරෙනවනේ මෙතන parameters කියලා අරන් තියෙනව නේද? n සහ p. හරි parameters කියන්නේ මොකක්ද? දැන් ඔයාලා මම නැවත theory වලට ගිහිල්ලා මතක් කළොත් එහෙම ඔය notation එක කියලා එකක් තියෙනවා. ඒ notation එකේ අපි කිසියම් random x කියලා random variable එකක් binomial
වෙනවා නේද? ඒ කියන්නේ මෙන්න මේ එක්ස්පෙරිමන්ට් එකට අදාළ ෆීචර් 4 ෆුල්ෆිල් කරනවා නම් හරිද? x බයිනෝමියල් එක්ස්පෙරිමන්ට් එක නැත්නම් බයිනෝමියල් රැන්ඩම් වේරියබල් එකක් විදිහට සලකන්න පුළුවන්. ඒතර එයාව නොටේට් කරන්න පුළුවන් මේ නොටේෂන් එකට දාලා. එතෙන්දී මේ වරහන් ඇතුළට ඇවිල්ලා තියෙන මොකද්ද? number of trials ගානයි success factor එකේ probability. හරිද? එතකොට දැන් අපි ඔය Java වේවා වෙබ් වල නම් PHP වේවා ෆන්ක්ෂන් එකක් ගත්තාම ෆන්ක්ෂන් එකේ අර සිග්නේචර් එක ලියද්දී අපි ලියනවානේ ෆන්ක්ෂන් නේම් එකයි වරහන් ඇතුළේ මොනවද තියෙන්නේ. අපි ඒකට කියනවා parameters කියලා. එහෙනම් මේ probability distribution වලට අදාළ ඕනෑම distribution එකක parameters කියන එකෙන් අදහස් කරන්නේ එයාගේ notation එකේ වරහනේ ඇතුලේ තියෙන දේවල්. හරිද? එහෙනම් binomial වල නම් parameters වෙන්නේ n සහ p. හරිද? ඒකයි ඔය උතනින් අදහස් කරලා තියෙන්නේ උත්තර අතරිනුත් ඒ අදහස ගන්න පුළුවන්. හරි? උතන මේ parameters කියන්නේ මොනවද? n සහ p කියන්නේ. එහෙනම් අපි සතු දත්ත මොනවද? ex 10යි කියලා තියෙනවා vx 8යි කියලා තියෙනවා. හරි. අපි යමුකෝ විසඳුමට. එතකොට ex 10යි vx 8යි n සහ p කියන්නේ හොයන්න තියෙන්නේ. එතකොට ex ගේ සූත්‍රයට ඇප්ලයි කරාම n වතාවක් p තමයි මේ 10 කියලා කියන්නේ. එතකොට ඒක පළවෙනි සමීකරණ විදිහට ගන්නවා. vx කියන්නේ මොකද්ද? n වතාවක් p වතාවක් 1 ඍණ p. ඉතින් ඔය np වෙනුවට ex කියලා දාගන්න පුළුවන්. හරිද මේ? ex ගාගේ දීලා තියෙන නිසා ඒක ආදේශ කරලා අපිට මේ දෙවෙනි සමීකරණය ඔස්සේ p ගාගේ හොයාගන්න පුළුවන් 0.2යි. ඒ හොයාගත්ත p ගෙනිහිල්ලා පළවෙනි එකට ආදේශ කරලා n ගාගේ 50යි කියලා හොයාගන්න. එයනුව n 50යි p 0.2යි. ඔක තියෙනවා c කියන ආන්සර්. හරිද? n 50යි p 0.2යි. ඔක තියෙන c කියන ආන්සර් එකේ යනවා උත්තරේ වෙන්නේ c. හරි 2014 හරි අපි යමු තවත් ප්‍රශ්නයකට. හරි හරි ඊළඟ 2015 22 වෙනි MCQ එක. ඒකේ කියනවා බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් එකක් තියෙනවලු. එකේ n ගියාගේ 10යි p ගියාගේ 0.2යි. ඉතින් වේරියන්ස් එක මොකක්ද කියලා තමයි අහන්නේ. හරි හරිම ලේසි. හරි එතකොට වේරියන්ස් එක හොයන සූත්‍රය මොකක්ද? n වතාවක් p වතාවක් 1 ඍණ p. හරි එතන මෙන්න මේ විදිහට අපිට සුළු කරලා ගන්න පුළුවන්. වේරියන්ස් කියන්නේ n වතාවක් p වතාව 1 ඍණ p n ගියාගේ 10යි p 0.2යි 1 ඍණ p කියන්නේ කීයද ඒක 0.8යි. එනවා 1.6යි කියලා තමයි. ඔක තියෙනවා c කියන ආන්සර් එක. 1.6. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. 17 21 වෙනි MCQ එක 2017 21 වෙනි MCQ එක. ඒ කියනවා වේරියන්ස් එක සහ expected value එක නැත්නම් mean එක පිළිවෙලින් බයිනෝමියල් එකකට අදාළව 9යි 8යි. ඒ කියන්නේ වේරියන්ස් එක 9යි mean එක නැත්නම් expected value එක 18යි. ඉතින් number of trials ඒ කියන්නේ n සහ probability of success p කියන අගයන් දෙක හොයන්න කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මේ parameters දෙක හොයන්න කියලා කියන්නේ. අර කලින් වගේ ප්‍රශ්නේ. හරි. ඉතින් මේ විදිහට සුළු කරගන්න පුළුවන් කලින් ප්‍රශ්නෙට කලින් ප්‍රශ්නේ වගේ. ඒ කියන්නේ මේව නිදාත්ත. එතකොට expected value එකට දාලා සූත්‍රය ලිව්වොත් n වතාවක් p තමයි 18ට සමානයි. variance කියන්නේ n වතාවක් p වතාවක් 1 ඍණ p හෙවත් np වෙනුවට ex ආදේශ කළොත් ex වතාවක් 1 ඍණ p. ඒක කියන 9. ඒක දෙක කියලා ගත්තොත් මේ දෙකට එකෙන් ආදේශයක් දාන්න පුළුවන්. හේතුව expected value එක කියන 18 ආගේ එලිම ආදේශ කරන්න පුළුවන්. 18 වතාව 1 ඍණ b සමානයි 9යි. ඔන්න ඔක සුළු කරගෙන ගිහින් p කියාගේ ගන්න පුළුවන්. භාගය හෙවත් 0.5. හරි. ඔය 0.5 ගෙන හිල්ලා පළවෙනි සමීකරණයට ආදේශ කරලා n කියාගේ හොයාගන්න පුළුවන් නේද? 0.5 නැත්නම් භාගය ආදේශ කරලා n කියාගේ හොයාගන්න පුළුවන් 36යි. හරි. යනවා number of trials ගන්න 36යි. success probability 0.5. ඔක තියෙනවා D කියන ආන්සර් එකේ. යනවා ආන්සර් එක කියන්නේ මොකද්ද? D කියන එක. 36 සහ 0.5. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි 2015 24 වෙනි MCQ එක. ඒක කියනවා x කියන රැන්ඩම් වේරියබල් එක බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් එකක් ෆලෝ කරනවලු. n සහ p යගයන් 8 සහ 0.2. හරිද? එහෙනම්
x ගේ අගය 3 වෙද්දි මේ රැන්ඩම් වේරියබල් එකේ ඒ වැලියු එක 3 වෙද්දි probability මොකක්ද කියලා අහන්න. එතන මෙතන කරන්න තියෙන්නේ මොකද්ද? අර probability mass function එකට ආදේශයක් දාන එක. ඒක මේ විදිහට සුළු කරන්න පුළුවන්. ඉතින් n 8යි p 0.2යි p x සමානයි 3 වෙනකොට අගය හොයන්න අපි මොකද කරන්න ඕනේ? මෙන්න මේ සූත්‍රයට ආදේශ කළා නම් හරි අර දත්ත ටික. එහෙනම් මොකද කරන්න තියෙන්නේ? මෙන්න මේක හොයන්න තියෙන්නේ. 8ක් අතරින් අවස්ථා 3කදී කොහොමද? සක්සස් ෆැක්ටර් එක 3 වතාවක් එනවා. මෙතෙන්ට එනගේම මෙතෙන්ට එන්න 0.2 3. එහෙනම් එසේ නොවීම අවස්ථා 5කදී වෙනවා. 0.85. මේකට ආදේශ කළා මෙන්න මේ විදිහ ආන්සර් එකක් කියන. ඉතින් ඕක තියෙනවා B කියන උත්තරය තුල. එහෙනම් B දශම මෙන්න මේ. හරි. 803.2 තුන්වෙනි බලය සහ 0.8 පස්වෙනි බලය. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි. 2016 22 වෙනි MCQ එකේ කියනවා 16 22 binomial distribution එක standard deviation එක 1.6යිලු. standard deviation 1.6 වෙන්නේ simple p කියගේ නැත්නම් success probability 0.2 වන binomial distribution එක කියලා මෙතන කියලා. කියනවා p කියගේ 0.2යි standard deviation එක. ඒවත් sigma. නැත්නම් තව විදිහකින් කිව්වොත් එම variance එකේ ධන වර්ග මූලය 1.6 කියලා තමයි. ඉතින් ඔන්න ඔය දත්ත පාවිච්චි කළා expected value එක හොයන්න කියලා තමයි කියන්නේ. හරි. අපි යමු විසඳුමට. එතකොට p කියගේ 0.2යි sigma නැත්නම් standard deviation එක 1.6. ex හොයන්න කියලා තමයි කියන්නේ. එතකොට ඔය standard deviation කියන්නේ මොකද්ද? variance එකේ ධන වර්ග මූලය. දැන් ඒක දීලා තියෙනවා නම් මේ variance එක හොයාගන්න පුළුවන් අපිට මෙයාව වර්ග කරලා. හරි. එහෙනම් variance එකට ප්‍රකාශනය ලියුවොත් vx සමානයි n වතාවක් p වතාවක් 1 රින p. දැන් ex සමානයි np නේ. එහෙනම් np වෙනකොට ex කියන එක දා ගන්න පුළුවන්. මොකද එයාමනේ හොයන්නත් තියෙන්නේ. එහෙනම් ex වතාවක් 1 රින p සමානයි 1.6 වර්ගය. ඒවත් 2.56. ඉතින් p යාගේ දීලා තියෙනවනේ. ඒතර 1 රින p එනවා 0.8. දකුණු පැත්තෙන් 2.56 එනවා. ඔක සුළු කරලා අපිට ගන්න පුළුවන් 2.56 බෙදීම 0.8 කියන එක හරහා expected value එක ඒ කියන්නේ 3.2. එහෙනම් 3.2 කියන එක තියෙනවා E කියන උත්තරය තුල. එහෙනම් මේකේ ආන්සර් එක වෙන්නේ ආන්සර් E. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. හරි. ඊළඟ 2018 22 වෙනි MCQ එක. ඒ කියනවා binomial distribution එක mean එක නැත්නම් expected value එක 16යි. හරිද? ඊළඟට simple p එක ඒවත් probability of success එක 0.25යි. එහෙනම් variance එක මොකක්ද කියලා තමයි අහන්නේ. හරිද? ඉතින් ඒක හරිම ලේසි. සුළු කරන්න. ex එක 16යි p 0.25යි. ඔක ලියන්න පුළුවන් නම් 4න් 1යි කියලා. 0.25 4න් 1යි vx එක නෙහන්නේ. ඉතින් vx සූත්‍ර ලියාගත්තාම කොහොමද එන්නේ? n වතාවක් p වතාවක් 1 රින p. np වෙනකොට කෙලින්ම මේ 16 ආදේශ කරන්න පුළුවන් හේතුව expected value එකේ සූත්‍රය මොකද්ද? ex සමාන n වතාවක් p. එහෙනම් මෙතෙන්ට ex කියලා ආදේශ කරගෙන කෙලින්ම 16 ආදේශ කරන්න. p 4න් 1 නම් 1 රින p කියන්නේ මොකක්ද? 1 රින 4න් 1 4න් 3. ඉතින් මේ දෙන්න ගුණ කරලා එනවා අවසානයේ කියලා. 4 වරක් 3 12යි. එහෙනම් variance එක කීයද 12යි. ඔක d කියන ආන්සර් එක තුල තියෙනවා. හරි. එහෙනම් මේකේ උත්තරේ D. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නයට. හරි. binomial distribution එකකදී අපි සාකච්ඡා කරන අවසාන ප්‍රශ්නය. 2019 22 වෙනි MCQ එක. එකේ කියනවා mean එක සහ standard deviation එක පිළිවෙලින් 20 සහ 2. ඒ කියන්නේ ex එක සහ sigma එක පිළිවෙලින් 20 සහ 2. එහෙනම් simple p වත් probability of success එක හොයන්න කියලා තමයි කියන්නේ. අපි යමු විසඳුමට. ඒතර අපි ගාව දත්ත තියෙනවා ex එක 20යි sigma 2යි simple p අහන්න. හරි. එතකොට දැන් ex ට සූත්‍රය ලියුවොත් n වතාවක් p කියලා
තමයි මේ 20ට සමාන කරන්න වෙන්නේ. හැබැයි ඉතින් අපිට n දන්නෙත් නැහැ p දන්නෙත් නැහැ ලොකු වැඩක් ගන්න බෑ එතන. හරිද? the variance එකේ සූත්‍රය ලියාගත්තොත් එයාගේ අගේ විදිහට සිග්මා වර්ගය දා ගන්න පුළුවන් 4යි කියලා. ඒතර සූත්‍රය ලියාගත්තොත් n වතාවක් p වතාවක් 1 රින p තමයි ඔය 4ට සමාන වෙන්නේ. np දන්නවනේ expected value එක දීලා තියෙනවා. එහෙනම් ex කියලා දාගෙන මේ 20 ආදේශ කරගන්න පුළුවන්. දැන් එනවා p හොයාගන්න හරිම ලේසි විදියක්. ඒ තමයි 20 වතාවක් 1 රින p 4ට සමාන වෙනවා. මේක සුළු කරලා මේ ඔස්සේ හොයාගන්න පුළුවන් p කියන්නේ 5න් 4 හෙවත් 0.8යි 0.8යි කියලා ඔබ දෙනවා d කියන ආන්සර් එක තුළ. ඒ අනුව මේ ප්‍රශ්නේ උත්තරය වෙන්නේ d. හරිද? 0.8යි. එතකොට ළමයි මේ බයිනෝමියල් ඩිස්ට්‍රිබියුෂන් එකෙන් මේ තාක් දුර හරිද? පහුගිය අවුරුදු 10ක් 12ක්ම නිරීක්ෂණය කළා. 2008 දක්වා මේ MCQ බැලුවොත් එහෙම papers බැලුවොත් එහෙම MCQ තමයි අවිල්ල තියෙන්නේ. හරිද? හැම අවුරුද්දකම අනිවාර්යෙන් එක MCQ එකක් එනවා. සමහර අවුරුදු වල දෙකක් ඇවිල්ලා තියෙන අවස්ථාවක් තියෙනවා. එරින බහුතරයක් අවුරුදු වල එක MCQ එකක් අහනවා. හරිද? බයිනෝමියල් වලිනුත් එහෙම ඊළඟට කතා කරන පොයිසන් වලිනුත් එහෙම. ස්ට්‍රක්චර්ඩ් ඉසේ ප්‍රශ්න අහලා නැහැ. හරි? හරි. එහෙනම් මේ අවසාන ප්‍රශ්නයත් එක්ක බයිනෝමියල් වලට අදාළ තියරි සහ ඒ ප්‍රශ්න සාකච්ඡා කරලා අවසන් වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු පොයිසන් ඩිස්ට්‍රිබියුෂන් එක කියන්නේ මොකක්ද? හරි? ඒ කියන්නේ discrete probability distribution අතරම එන තවත් ස්පෙෂල් ඩිස්ට්‍රිබියුෂන් එක තමයි පොයිසන් ඩිස්ට්‍රිබියුෂන් එක. කියන්නේ ඒ පොයිසන් ඩිස්ට්‍රිබියුෂන් එකේ ෆීචර්ස් මොනවද? එහා බැඳුණු සූත්‍ර මොනවද? සහ ඒකේ එක්සර්සයිස් එකක් බලමු. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් එක්ක රැඳී හිටියේ.